අද මං කොත්තමල්ලි කොළ සම්බෝලයක් තමයි හදන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේක රසට හදාගන්නේ කියලා. මේ තියෙන්නේ කොත්තමල්ලි කොළ. මම මෙතන කොළ මිටි දෙකක් අරන් තියෙනවා. මේ විදිහේ බන්ච් එකක් තමයි එන්නේ. මේක හැදුවාම පොඩ්ඩ වෙන නිසා අපේ කොළ සම්බෝලෙට මම මේ මිටි දෙකම ගන්නවා. ඉතින් මේකේ සුද්ධ කරන්න දෙයක් නැහැ. අපි කොළ අහුලනවා කියන්නේ ඒ වගේ මුකුත් සුද්ධ කරන්නේ නැහැ. අපිට හොඳින් සෝද ගන්න තමයි තියෙන්නේ. අපි සෝදනකොට කොළ පොඩි වෙන්නේ නැති වෙන්න සෝද ගන්න ඕනේ. මම දැන් මේ ටික සෝදගෙන වතුර බේරෙන්න තියෙනවා. තව මම සම්බෝලෙට තක්කාලි ගෙඩි භාගයක් ගන්නවා. පොඩි අමු මිරිස් කරල් 3ක් විතර ගන්නවා. වැඩිම සැරට දාන්න එපා. ලොකු අමු මිරිස් නම් කරලක් දැම්මත් ඇති. දෙහි ගෙඩියක් ගන්නවා. රතු ලුණු ගෙඩි 4ක් 5ක් විතර ගන්නවා. මම මේ ටිකත් සුද්ධ කරලා සෝද ගන්නවා. කොත්තමල්ලි කොළ සෝදලා පෙනේරෙකට දාලා වතුර බේරෙන්න තිබ්බා. මම දැන් කොළ ටික කපා ගන්නවා. මේ වගේ අග කොටස ඕනනම් කපලා අයින් කරගන්න පුළුවන්. නැටි හරිය මම හීනියට කපා ගන්නවා. කොළ නම් හීනියටම කපන්න අවශ්‍ය නැහැ. ටිකක් පොඩියට කපා ගත්තාම හරි. මම කොළ ටික ඔක්කොම කපා ගත්තා. දැන් මම ඒකට කපාගත්තු රතු ලුණු ටික එකතු කර ගන්නවා. බී ලුණු දානවට වැඩිය රතු ලුණු දැම්මම තමයි රස. අමු මිරිස් ටිකක් දා ගන්නවා. තක්කාලි ටිකත් මේ වගේ පොඩි කෑලි වලට කපා ගත්තා. ඒ ටිකත් එකතු කර ගන්නවා. ඊළඟට පොල් ටික දා ගන්නවා. කොත්තමල්ලි කොළවල පොඩි සැරගතියක් වගේ තියෙන නිසා පොල් ටිකක් වැඩිපුර දැම්මම හොඳයි. ඒ වගේම දෙහිත් හොඳට දාන්න ඕනේ. ලුණු කුඩු මම මේ ඔක්කොටම තේ හැඳි එකක් දා ගන්නවා. ලුණු වැඩි කරගන්න එපා. මුලින් ටිකක් දාලා කලවම් කරලා රස බලලා මදි නම් තව එකතු කරගන්න පුළුවන්. අන්තිමට මම දෙහි ගෙඩියත් මේකට මිරික ගන්නවා. මම මේ පොඩි දෙහි ගෙඩියම මේකට දා ගන්නවා. දැන් මේක කලවම් කරගන්න තියෙන්නේ. කොළ පොඩි වෙන්නේ නැති වෙන්න මේ එකතු කරපු දේවල් මිශ්‍ර වෙන විදිහට කලවම් කරගන්න. පෙනුමට නම් ගොටුකොළ සම්බෝලයක් වගේ නේද? ඒ විදිහටම තමයි මේකත් හදන්නේ. මේ වගේ මැටි බඳුනකට දාගත්තොත් අපිට ගමේ කෑමක් විදිහට ලස්සනට මේසෙට යවන්න පුළුවන්. මේ කොත්තමල්ලි කොළ සම්බෝලේ රස වගේම තමයි ගුණත්. එහෙනම් ඔයාලත් හදලා බලලා යාළුවොත් එක්කත් මේ රෙසිපි එක ෂෙයා කරගන්න. මේ වගේ අලුත් රෙසිපි එකක් අරන් ඉක්මනින් එන්නම්.